සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Daily Jobs YouTube channel එකත් එක්ක. ඉතින් අද Daily Jobs site එකට job vacancies දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ job vacancies දෙකම මාස් හෝල්ඩින් ආයතනයේ job vacancies දෙකක්. ඉතින් මේ දෙකටම ඔයගොල්ලන්ට අද දවසේ apply කරන්න පුළුවන්. ඉතින් මේ job vacancies දෙකම internships දෙකක්. ඉතින් පළවෙනි job vacancy එක තමයි Human Resources internship එක. දෙවෙනි job vacancy එක තමයි intern administration job vacancy එක. ඉතින් මේ දෙකටම ඔයගොල්ලන්ට apply කරන්න පුළුවන්. ඉතින් apply කරනකොට කරන්න තියෙන්නේ මුලින්ම ඔයා එන්න ඕනේ Daily Jobs site එකට. මේ විදිහට Google එකේ search කරන්න Daily Jobs කියලා search කළා ඔයගොල්ලන්ට ලේසියෙන්ම site එකට එන්න පුළුවන්. ඉතින් site එකට ආවට පස්සේ site එකේ මේ විදිහට පොඩ්ඩක් පහළට එන්න. පහළට එද්දී ඔයාට මේ විදිහට අද දවසේ ආපු job vacancies දෙක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ පළවෙනි job vacancy එක human resources job vacancy එකට ඔයාට apply කරන්න තියෙන්නේ. ඔයාට බලා ගන්න පුළුවන් මේකේ පහළ තියෙන view job කියලා බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතනදී මේ job vacancy එක ගැන සියලුම විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී post එකක් තියෙනවා. ඉතින් මේ post එකේ සියලුම විස්තර දාලා තියෙනවා මේ job vacancy එක ගැන. ඉතින් ඔයා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න ඉස්සෙල්ලා ඔයා ඉස්සෙල්ලාම ඇවිල්ලා මේ පෝස්ට් එක කියවන්න. ඉතින් මේ පෝස්ට් එකේ තියෙනවා මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාට තියෙන ඕන රික්වයර්මන්ට්ස් මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා මේ පෝස්ට් එක කියවන්න. ඉතින් ඔයාට මේ රික්වයර්මන්ට්ස් තියෙනවා නම් විතරක් ඔයා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් ඔයාට ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න කරන්න තියෙන්නේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ මේ පැත්තේ තියෙනවා apply via website කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාව කෙලින්ම අරගෙන එන්නේ මාස් හෝල්ඩින් ආයතනයේ වෙබ්සයිට් එකට. ඉතින් වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි අයදුම් කරන තැන තමයි ඔයගොල්ලෝ මේ විදිහට අරගෙන එන්නේ. ඉතින් මේ විදිහට ඔයාට මේ ජොබ් වේකන්සි එක මෙතනදී අයදුම් කරන්න පුළුවන්. මෙතන apply now කියන බටන් එක ක්ලික් කළා ඔයගොල්ලන්ට ලේසියෙන්ම මෙතනදී මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න පුළුවන්. ඉතින් දැන් ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඒ වගේම අද දවසේ ඇවිල්ලා තියෙන දෙවෙනි ජොබ් වේකන්සි එක තමයි intern administration job vacancy එක. ඉතින් මේකත් මාස් හෝල්ඩින් ආයතනයේ ජොබ් වේකන්සි එකක්. ඉතින් මේකටත් ඇප්ලයි කරන්න කරන්න තියෙන්නේ කලින් වගේ මෙතන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදිත් පෝස්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම විස්තර තියෙනවා මේ ජොබ් වේකන්සි එක ගැන. ඉතින් මේ ජොබ් එකේ ඔයාලට රෙස්පොන්සිබිලිටිස් මොනවද? ඒ වගේම මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන නොලෙජ්, ඒ වගේම ස්කිල් මේ විදිහට මේ පෝස්ට් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම පෝස්ට් එක. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා මේ පෝස්ට් එක ඔයා කියවන්න. කියවලා ඔයාට මේ රික්වයර්මන්ට්ස් තියෙනවා නම්, ස්කිල් තියෙනවා නම් ඔයාට මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න පුළුවන්. ඉතින් අයදුම් කරන්න කරන්න තියෙන්නේ කලින් වගේම තමයි මේ පැත්තේ තියෙන apply via website කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ කලින් වගේම මේ විදිහට මාස් හෝල්ඩින් ආයතනයේ වෙබ්සයිට් එකට තමයි අරගෙන එන්නේ. වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක තියෙන තැනට. ඉතින් මෙතනදී ඔයාට මේ විදිහට පහළට ගිහිල්ලා මේ apply now කියන එක ක්ලික් කරලා ඔයාට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් දැන් ඇවිල්ලා මේ ජොබ් වේකන්සිස් දෙකටම අයදුම් කරන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් අද දවසේ ඇවිල්ලා තියෙන මේ අලුත් ජොබ් වේකන්සිස් දෙකටම ඇප්ලයි කරන්න ලේසියෙන්ම. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් දිගටම මේ වගේ අලුත් ජොබ් වේකන්සිස් ඩේලි ජොබ් සයිට් එකේ ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් එකතු වෙලා හිටියොත් එහෙම. ඉතින් අපේ YouTube channel එකත් subscribe කරලා තියාගන්න. ඩේලි ජොබ්ස් YouTube channel එක subscribe කරලා bell notification එකත් all කරලා තියාගන්න. ඒ වගේම ඔයාට මේ ඩේලි ජොබ් සයිට් එකට ජොබ් වේකන්සිස් දාගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට සයිට් එකට එන්න. සයිට් එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා පෝස්ට් ජොබ් කියලා බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරාම මෙතන ඔයාට පැකේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාගේ ජොබ් වේකන්සි එක ගැන පෝස්ට් එකක් ඩේලි ජොබ් සයිට් එකේ මේ විදිහට දානවා. ඉතින් ඒ විතරක් නෙමෙයි, ඔයාගේ ජොබ් වේකන්සි එක ගැන මම වීඩියෝ එකක් හදලා ඔයාට මේ පේන හැම සෝෂියල් මීඩියා එකේම මම අප්ලෝඩ් කරනවා. ඉතින් මේ විදිහට කරාම ඔයාගේ ජොබ් වේකන්සි එකට ඉක්මනින්ම කට්ටිය හොයා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොටම ඔයාට වැය වෙන්නේ රුපියල් 999යි. ඉතින් ඔයාට මේ පැකේජ් එක ගැන තවත් ඔයගොල්ලන්ට විස්තර දැනගන්න ඕන නම් ඔයාට පුළුවන් මේ පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එතකොට මම පැහැදිලි කරන්නම් කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. ඉතින් ඔයාලට ජොබ් වේකන්සිස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් අද දවසේ ඇවිල්ලා තියෙන මේ අලුත් ජොබ් වේකන්සිස් දෙකටම ඇප්ලයි කරන්න. ඉතින් මේ වගේ අලුත් ජොබ් වේකන්සිස් දවස ගානේ ඔයගොල්ලන්ට අප්ඩේට්ස් දැනගන්න ඕන නම් දැන් අපේ Daily Jobs YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් subscribe කරලා අනිවාර්යෙන් bell notification එකත් all කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.